Yeah. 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 Hey. මැසින් හඬ අතර හිතට බීට් එකක් වැටෙනවා. ඔයා හිනා වෙද්දි මගේ ලෝකෙම වෙනස් වෙනවා. ඌල් වගේ බැඳෙන මේ කතාව අපේ ගාමන් ලයින් එකේ ලියවුණා ආදරේ. ටාගට් එක කරපන් කියලා බලනවා සර්, මම බලන්නේ ඔයා දිහා ඒකයි මගේ වර්. ටී බ්‍රේක් වෙලාවේ පැත්තකට ගිහින් ඉඳලා පොඩි වචන දෙකකින් ලොකු හිතක් බැඳලා ලන්ච් බොක්ස් එක ෂෙයාර් කරලා හිනා වෙලා ඒ මොහොතවල ජීවිතේම ලස්සන වෙලා ඕවර් ටයිම් රෑවල් එකට ගෙවෙන වෙලාවේ ගාමන්ට් එක ඇතුලේ අපේ ලව් ස්ටෝරි ලියවෙන්නේ. ලයින් එකේ හදපු අපේ ආදරේ නූල් වගේ බැඳිලා වෙන් වෙන්න බෑනේ. මැසින් හඬ වගේ හිතේ බීට් වෙන්නේ ඔයා නැති දවසක් මට ජීවිතේ නෑනේ. බස් වල එද්දි කවුළුව ළඟ ඔයා ඉන්නවා මම ළඟින් ඉඳවා ඇත අල්ලන්න හිතෙනවා. යුනිෆෝම් ඇතුලේ හංගපු ලුහුණේ රින්නගේ කතාව රියල් නෝ ඩ්‍රීම් එක. අඩුපාඩු වුණත් ආදරේ ලොකු ඉයලෙන් දින එක මට ලෝකෙම හොඳ රී. ගාමන් දෙක වගේම අපේ ජීවිතේ නූල් වලින් එන හිත වැනි බැඳිලා තියන්නේ. ක්ලොක් එක ටික් ටික් කියලා වේලාව යනවා ඒත් මගේ හිත ඔයා ළඟම නැවතෙනවා. මේක වැඩ තැනක් විතරක් නෙවෙයි අපට ජීවිතේම වෙනස් කරන ආදර කතාවක්. ලයින් එකේ හදපු අපේ ආදරේ මල් වගේ බැඳිලා වෙන් වෙන්න බෑනේ. මැසින් හඬ වගේ හිතේ බීට් වෙන්නේ ඔයා නැති දවසක් මට ජීවිතේ නෑනේ. මැසින් හඬ අතර හිතට බීට් එකක් වැටෙනවා. ඔයා හිනා වෙද්දි මගේ ලෝකේම වෙනස් වෙනවා. ඌල් වගේ බැඳෙන මේ කතාව අපේ ගාමන් ලයින් එකේ ලියවුණ ආදරේ. චාක් එක කරපන් කියලා බලනවා සර්, මම බලන්නේ ඔයා දිහා ඒකයි මගේ වර්. ටී බ්‍රේක් වෙලාවේ පැත්තකට ගිහින් ඉඳලා පොඩි වචන දෙකකින් ලොකු හිතක් බැඳලා ලන්ච් බොක්ස් එක ෂෙයාර් කරලා හිනා වෙලා ඒ මොහොතවල ජීවිතේම ලස්සන වෙලා ඕවර් ටයිම් රෑවල් එකට ගෙවෙන වෙලාවේ මය අපිට ඇතුලේ අපේ ලව් ස්ටෝරි ලියවෙන්නේ. ලයින් එකේ හදපු අපේ ආදරේ නූල් වගේ බැඳිලා වෙන් වෙන්න බෑනේ. මැසින් හඬ වගේ හිතේ බීට් වෙන්නේ ඔයා නැති දවසක් මට ජීවිතේ නෑනේ. බස් එකේ යද්දි කවුළුව ළඟ ඔයා ඉන්නවා මම ළඟින් ඉඳ අත අල්ලන්න හිතෙනවා. යුනිෆෝම් ඇතුලේ හංගපු මේ හැඟීම් මොනේ ටින්ඩගේ කතාව රියල් නෝ ඩ්‍රීම්. බින්දුවල් වුණත් ආදරේ ලොකු නියේ ළඟින් ඉන්න එක මට ලෝකෙම හොඳයි. ගාමන් දෙක වගේම අපේ ජීවිතේ නූල් වලින් මෙන හිත වැනි බැඳිලා තියන්නේ. ක්ලොක් එක ටික් ටික් කියලා වේලාව යනවා ඒත් මගේ හිත ඔයා ළඟම නැවතෙනවා. මේක වැඩ තැනක් විතරක් නෙවෙයි අපට ජීවිතේම වෙනස් කරන ආදර කතාවක්. ලයින් එකේ හදපු අපේ ආදරේ නූල් වගේ බැඳෙන අපන්න බෑනේ. මැසින් හඬ වගේ හිතේ බීට් වෙන්නේ ඔයා නැති දවසක් මට ජීවිතේ නෑනේ.